සුබ දවසක් ඔයගොල්ලෝ හැමදෙනාටම. ඕගොල්ලෝ කවදා හරි දවසක ගමේ කිරි මුදලාලි ගේන කිරි සහ නගරයේ වෙළඳපොලෙන් ගන්න තියෙන කිරි සංසන්දනය කරලා තියෙනවද? ඒ කියන්නේ ඒවැ ජීව කාලය එහෙම නැත්නම් කල් පැවැත්ම ගැන. ඒ කියන්නේ ගමෙන් ගන්න තියෙන කිරි අපිට උපරිම දවසක්වත් තියාගන්න බෑ. ඒ කියන්නේ උදේ ගෙනල්ලා හවස් වෙනකොට නරක් වෙලා. ඒ වුණාට නගරයේ වෙළඳපොලෙන් ගන්න තියෙන කිරි එක අඩුම තරමේ සතියක්වත් අපිට කල් තියාගන්න පුළුවන් නේද? එතකොට ඇයි එහෙම වෙන්නේ කියලා බැලුවොත් එහෙම අපිට හිතා ගන්න පුළුවන් අනිවාර්යයෙන්ම නගරේ ගන්න තියෙන කිරි එක මොකක් හරි ආහාර සැකසීමේ ක්‍රියාවලියකට භාජනය කරලා තියෙන එක. එතකොට අද අපි කතා කරන්න යන්නේ මෙන්න මේ ආහාර සැකසීමේ ක්‍රියාවලිය මොකක්ද කියන එක සම්බන්ධව. හරි. අපි බලමු දැන් මොකක්ද මේ ආහාර සැකසීමේ ක්‍රියාවලිය කියලා. ඒ ක්‍රියාවලියට කියන්නේ පැස්චරීකරණය කියලා. එහෙම නැත්නම් pasteurization. හරි. අපි බලමු දැන් කොහොමද මේ pasteurization කියන food processing method එක ක්‍රියාත්මක වෙන්නේ කියලා. ඒකෙන් මොනවද වෙන්නේ? ඒකෙන් ආහාරයට තියෙන බලපෑම මොනවද? කොහොමද කරන්නේ? අන්න ඒ සම්බන්ධ දේවල් තමයි අද අපි මේ වීඩියෝ එකේදී කතා කරන්නේ. එතකොට මේ පැස්චරීකරණය ගැන කතා කරනකොට පැස්චරීකරණය කියන්නේ මෘදු උෂ්ණත්වයක් යොදාගෙන ආහාර සැකසීමේ ක්‍රියාවලිය කරන ආහාර සැකසීමේ ක්‍රියාවලිය. ඒ කියන්නේ අපිට මේකට යොදා ගන්න පුළුවන් ආම්ලික බව අඩු. ඒ කියන්නේ 4.5ට වඩා pH level එක pH අගය වැඩි. ඒ කියන්නේ ඔය කිරි වගේ જાති ඊට පස්සේ ආම්ලික බව වැඩි. ඒ කියන්නේ 4.5ට වඩා pH අගය අඩු. ඒ කියන්නේ ඔය පළතුරු බීම වගේ අන්න ඒ වගේ ආහාර සැකසීමට මෙන්න මේ පැස්චරීකරණය කියන food processing method එක යොදා ගන්න පුළුවන්. එතකොට අපි කිව්වා මේක මෘදු උෂ්ණත්ව භාවිත කරලා. ඒ කියන්නේ සෙල්සියස් අංශක 100ට වඩා අඩු උෂ්ණත්ව තමයි මේ පැස්චරීකරණය ක්‍රියාවලියට යොදා ගන්න. එතකොට මේකෙන් අපි කිව්වනේ දැන් කලින් සංසන්දනයේදී අපි කිව්වා මේකෙදි ජීව කාලය වැඩි කරගන්න පුළුවන් කියලා. ඒ කියන්නේ ජීව කාලය කොහොමද මේක වැඩි කරන්නේ කියලා බැලුවොත් එහෙම ජීව කාලය වැඩි කරන්න නම් මේකේ ඉන්න අහිතකර මයික්‍රෝගැනිසම්ස්ලා ඒ කියන්නේ අහිතකර ක්ෂුද්‍ර ජීවීන් විනාශ කිරීමේ හැකියාවක් තියෙන්න ඕනේ මේ පැස්චරීකරණය ක්‍රියාවලියට. ඒ වගේම අහිතකර එන්සයිම ಜಾති තියෙනවා. ඒ කියන්නේ එන්සයිම ක්‍රියාවලිය මගින් ආහාර නරක්වීම සිද්ධ වෙනවා කියලා ඔයගොල්ලෝ දන්නවනේ. එතකොට අන්න ඒ ආහාර නරක්වීමට බලපාන එන්සයිම ඉන්ඇක්ටිවේට් කරනවා. ඒ කියන්නේ ඒකේ ක්‍රියාවලිය ක්‍රියාකාරීත්වය අවම කිරීමක් සිද්ධ කරනවා මේ පැස්චරීකරණ ක්‍රියාවලියෙන්. එතකොට අපි ආයෙත් බලුවොත් එහෙම මේ පැස්චරීකරණ ක්‍රියාවලියෙන් මොනවද වෙන්නේ කියලා අහිතකර මයික්‍රෝගැනිසම්ස්ලා ඒ කියන්නේ අහිතකර ක්ෂුද්‍ර ජීවීන් විනාශ කරනවා. ඊට පස්සේ ආහාර නරක්වීමට බලපාන එන්සයිම ಜಾති අක්‍රිය කරනවා. මෙන්න මේ දෙක අයින් කරලා තමයි ආහාර පරිරක්ෂණ ක්‍රියාවලිය පැස්චරීකරණය තුලින් සිද්ධ වෙන්නේ. එතකොට මේ පැස්චරීකරණ ක්‍රියාවලිය අපිට පුළුවන් ප්‍රධාන කොටස් දෙකක් විදිහට දක්වන්න. ඒ කියන්නේ ප්‍රධාන ආකාර දෙකකින් දක්වන්න. ඒ කියන්නේ high temperature short time period එක ඊට පස්සේ low temperature high time condition එක. ඒ කියන්නේ conditions දෙකක් යටතේ පැස්චරීකරණය කරන්න පුළුවන්. අඩු උෂ්ණත්ව වැඩි කාල ක්‍රමය සහ වැඩි උෂ්ණත්ව අඩු කාල ක්‍රමය. අපි දැන් බලමු මේ අදාළ එක එක කාලවලට අදාළව කොහොමද උෂ්ණත්ව භාවිතා කිරීම සිද්ධ වෙන්නේ කියලා. අපි බලමු දැන් high temperature short time. ඒ කියන්නේ HTST high temperature short time කියන කන්ඩිෂන් එක යටතේ කොච්චරක් උෂ්ණත්ව තියෙනවද කියලා බැලුවොත් එහෙම උෂ්ණත්වය සෙල්සියස් අංශක 72ක් තරමට තියෙන්න ඕනේ. ඒ වගේම ෂෝට් ටයිම් නේ. එතකොට ෂෝට් ටයිම් පීරියඩ් එක 15 seconds. high temperature short time period එකක්. high temperature කියන්නේ සෙල්සියස් අංශක 72ක්. අපි කිව්වා මේකට mild heat එකක් තමයි යොදාගන්නේ කියලා. ඒ කියන්නේ සෙල්සියස් අංශක 100ට වඩා අඩු උෂ්ණත්වයක් යොදාගන්න. එතකොට
මේකේ හයි ටෙම්පරේචර් කියලා ගන්නකොටත් අපි ගන්න 100ට අඩු සෙල්සියස් අංශක 72ක් වගේ උෂ්ණත්වයක් තමයි යොදා ගන්න. එතකොට ඒ හයි ටෙම්පරේචර් එක දෙන්නේ තප්පර 15ක් වගේ ඊටාම කෙටි කාලයක් තමයි දෙන්නේ. දැන් ඔයගොල්ලන්ට පැහැදිලි ඇති කොහොමද මේ හයි ටෙම්පරේචර් ෂෝට් ටයිම් පීරියඩ් එක යටතේ කොහොමද උෂ්ණත්ව වෙනස් වෙන්නේ, කොහොමද කාලය වෙනස් වෙන්නේ කියන එක. අපි දැන් බලමු කොහොමද මේ ලෝ ටෙම්පරේචර් එක කොච්චර කාලයක් දෙන්න ඕනේද කියලා මේ පැස්චරීකරණ ක්‍රියාවලිය සිද්ධ වෙන්න. අපි බැලුවොත් එහෙම ලෝ ටෙම්පරේචර් ලොං ටයිම් පීරියඩ් එක. මේක තමයි දෙවැනි මෙතඩ් එක. පැස්චරීකරණ ක්‍රියාවලිය අපි කිව්වා කොටස් මෙතඩ්ස් දෙකක් තියෙනවා කියලා. පළවෙනි මෙතඩ් එක තමයි high temperature short time. දෙවෙනි මෙතඩ් එක තමයි low temperature long time period එක. එතකොට මේ low temperature එක දෙනවා කියන්නේ ඒකෙදි දෙන්නේ සෙල්සියස් අංශක 68ක් වගේ උෂ්ණත්වයක් තමයි දෙන්නේ. long time period එකක් කියන්නේ ගොඩක් කාලයක් දෙනවා කියලා කියනවානේ. එතකොට ඒක දෙන්නේ මිනිත්තු 30ක්. අපි කලින් දුන්නේ තප්පර 15ක්නේ. එතකොට මේකෙදි දෙන්නේ මිනිත්තු 30ක් කාලයක් දෙනවා. ඒ කියන්නේ low temperature එකක් long time එකක්. low temperature එකක් කියන්නේ මේකේ low temperature එක විදිහට ගන්න 68. ඊට පස්සේ long time period එකක් විදිහට ගන්න මේ මිනිත්තු 30ක් කියන ප්‍රමාණයක්. දැන් ඔයගලන්ට පැහැදිලි ඇති කොහොමද මේ පැස්චරීකරණ ක්‍රියාවලිය කොටස් දෙකකින් ආකාර දෙකකින් සිද්ධ වෙන්නේ කියලා. පළවෙනි එක තමයි high temperature short time period එක. දෙවෙනි එක තමයි low temperature long time period එක. ඊට පස්සේ අපි බැලුවොත් එහෙම මොන වගේ දේවල් වලටද මේ පැස්චරීකරණ ක්‍රියාවලිය යොදා ගන්න පුළුවන් කියලා. පැස්චරීකරණ ක්‍රියාවලිය අපිට පුළුවන් packed food, ඒ කියන්නේ පැක් කරපු ෆුඩ් තියෙන්නේ, ඇසුරුම් කරන ලද ෆුඩ්ස්. එතකොට ඇසුරුම් කරන ලද ආහාරවලට සහ ඇසුරුම් නොකරන ලද ආහාර කියන ಜಾති දෙකටම මේ පැස්චරීකරණ ක්‍රියාවලිය යොදා ගන්න පුළුවන්. අපි මුලින්ම බලමු පැක්ඩ් ෆුඩ්. ඒ කියන්නේ ඇසුරුම් කරන ලද ආහාරවලට කොහොමද මේක යොදා ගන්න කියලා. ඇසුරුම් කරන ලද ආහාර පැස්චරීකරණය ගැන කතා කරනකොට මේකට ආහාර විදිහට යොදා ගන්න ගොඩක් ලික්විඩ් ෆුඩ්ස්. ඒ කියන්නේ ද්‍රවමය ආහාර තමයි මේකෙදි පැක් කරලා පැස්චරයිස් කරන එකට යොදා ගන්න. ඒ කියන්නේ දැන් අපි ගත්තොත් එහෙම බියර් ಜಾති, ඊට පස්සේ පළතුරු බීම, ඔන්න ඔය වගේ දේවල් පැක් කරාට පස්සේ තමයි පැස්චරීකරණ ක්‍රියාවලියට යොදා ගන්න. ඊට පස්සේ අපි බැලුවොත් එහෙම ඔය පළතුරු බීම වගේ දේවල් තියෙනවානේ වීදුරු බෝතල් වල දාලා. අන්න ඒවට හීට් ෂොක් එක, එහෙම නැත්නම් වීදුරු බෝතලේ පුපුරනවනේ වැඩි උෂ්ණත්වයක් ලබා දුන්නාම අන්න ඒ ෂොක් එක නවත්තන්න අපි පැස්චරීකරණය කරන්නේ උණු වතුර හරහා. එතකොට ඒකට වෙනම පැස්චරයිසේෂන් මැෂින්ස් තියෙනවා, hot water pasteurizers කියලා. එතකොට ඒවා යොදාගෙන තමයි පැක් කරපු, ඒ කියන්නේ ඇසුරුම් කරන ලද ආහාර පැස්චරීකරණය සිද්ධ කරන්නේ. ඊට පස්සේ අපි කිව්වනේ තව මෙතඩ් එකක් තියෙනවා කියලා පැක් කරන්න කලින්. ඒ කියන්නේ ඇසුරුම් කරන්න කලින් පැස්චරයිස් කරන. ඒකට යොදා ගන්න ඉන්ස්ට්‍රුමන්ට්ස් මොනවාද කියලා, ඉක්විප්මන්ට්ස් මොනවාද කියලා බැලුවොත් එහෙම ඒකට ගන්න පුළුවන් plate heat exchangers, ඊට පස්සේ liquid heat exchangers, open boiling pans, ඔන්න ඔය කියන ಜಾති ඒකට යොදා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි කතා කරන්නේ මේකේ වැදගත්ම කාරණාව ගැන. ඒ කියන්නේ මේ පැස්චරයිසේෂණය තුලින් ආහාරයට මොන වගේ බලපෑම්ද සිද්ධ වෙන්නේ කියන එක. ඒ කියන්නේ ආහාරයේ කල් පැවැත්ම වැඩි වෙනවානේ. එතකොට ඒ කල් පැවැත්ම වැඩි වෙන්නේ ඊටාම කෙටි කාලයක්. ඒ කියන්නේ වැඩිම වුණොත් සතියක් වගේ කාලයක් තමයි මේකේ අපිට ජීව කාලය පවත්වා ගන්න පුළුවන් මේ පැස්චරයිස් කරන ක්‍රියාවලිය. ඒකෙම ඔයගලන්ට හිතා ගන්න පුළුවන් මේ ආහාරයට ඊටාම අවම බලපෑමක් තමයි මේ පැස්චරයිස් කරන ක්‍රියාවලියෙන් සිද්ධ වෙන්නේ කියලා. ඒ කියන්නේ ආහාරයේ නියුට්‍රිෂන් ලෙවල් එක, ඒ කියන්නේ පෝෂණ මට්ටම ඊටාම අවම වශයෙන් තමයි බලපෑමට ලක් වෙන්නේ. ඒ කියන්නේ ආහාරයේ පෝෂණ මට්ටම ඊටාම හොඳ මට්ටමකින් ආරක්ෂා වීමක් මේ පැස්චරීකරණ ක්‍රියාවලියේදී සිද්ධ වෙනවා. ඊට පස්සේ අපි බලමු ආහාරයේ කලර් එකට, ඒ කියන්නේ වර්ණයට, ෆ්ලේවර් එකට, ඒ කියන්නේ රසයට, ඇරෝමා එක, ඒ කියන්නේ ගඳ සුවඳ ආදිය ඒ කියන දේවල් වලට කොහොමද මේ පැස්චරීකරණ ක්‍රියාවලිය බලපාන්නේ කියලා. ඔයගොල්ලෝ දන්නවා පළතුරු බීම වගේ දේවල් වල, ඒ කියන්නේ පළතුරු ಜಾති වල ගොඩක් එන්සයිම ಜಾති අන්තර්ගත වෙලා තියෙනවා. එතකොට මේ එන්සයිම ಜಾති අපි කලින් ෆුඩ් ප්‍රොසෙසින් මෙතඩ් එකේදී කතා කරා වගේ එන්සයිම ටික ආහාරයට එකතු වුණාම, ඒ කියන්නේ අපි දන්නවා එන්සයිම තියෙන සෛල ඇතුළේනේ. එතකොට ඒ සෛලවල සෛල බිත්තියට හානි සිද්ධ වුණාම එන්සයිම ටික
මිශ්‍ර වෙනවා අර තියෙන සෛල යුෂයත් සමග. එතකොට ඒ විදිහට මිශ්‍ර වුණාම එන්සයිමටික් බ්‍රවුනින් එහෙම නැත්නම් දුඹුරු වීමේ ක්‍රියාවලිය සිද්ධ වෙනවා. අන්න ඒක වළක්වන්න පළතුරු බීම වගේ දේවල් වල මුලින්ම පැස්ටරයිස් කරන්න කලින් ඩීඑරියේෂන් ප්‍රොසෙස් එකක්. ඒ කියන්නේ ඇතුලේ තියෙන වාතය ටික ඉවත් කිරීමේ ප්‍රොසෙස් එකක් සිද්ධ කරනවා මේ එන්සයිමටික් බ්‍රවුනින් එක නවත්තන්න. එතකොට අන්න ඒ ක්‍රියාවලියත් බලපානවා පැස්ටරීකරණය තුලින් ආහාරයේ කල එක වෙනස් වෙන්නේ නැතුව පවත්වා ගන්න. ඒ වගේම තමයි ආහාරවල තියෙන ඔය පිග්මන්ට්ස්, ඒ කියන්නේ ප්ලාන්ට්ස් පාර්ට්, ඒ කියන්නේ ශාක කොටස් වල තියෙන පිග්මන්ට්ස් තියෙනවනේ, ඒ කියන්නේ වර්ණකාරක. ඊපස්සේ සත්ව ආහාරවල තියෙන වර්ණකාරක තියෙනවනේ. අන්න ඒවට කිසිම විදිහක හානියක් සිද්ධ වෙන්නේ නැහැ මේ පැස්ටරීකරණ ක්‍රියාවලියෙන්. හැබැයි මේවා තියෙන volatile substances, ඒ කියන්නේ වාෂ්පශීලී substances තියෙනවනේ. අන්න ඒවා පුංචි amount එකක්, ඒ කියන්නේ ඊටාම කුඩා ප්‍රමාණයක් වාෂ්පශීලී වීමේ හැකියාවක් තියෙනවා. එතකොට ඒවැන් පොඩ්ඩක් ඇරෝමා එක, ඒ කියන්නේ ඒවා වාෂ්ප වීම නිසා ආහාරයේ සුවඳ යම් තාක් දුරට පුංචි ප්‍රමාණයකින් අඩුවීමක් සිද්ධ වෙනවා මේ පැස්ටරයිස් කරන ක්‍රියාවලිය යොදා ගත්තාම. ඒ වගේම අපි කලින් කිව්වා ඩීඑරියේෂන් ප්‍රොසෙස් එකකට දානවා කියලා මේක. ඒ කියන්නේ පැස්ටරයිස් කරන්න කලින් ඩීඑරියේෂන් ප්‍රොසෙස් එකක් කරනවා. මේ ඩීඑරියේෂන් ප්‍රොසෙස් එක කරන නිසාම ආහාරවල තියෙන විටමින් ಜಾති, විටමින් C, ඊපස්සේ කැරටින්, අන්න ඒ වගේ දේවල් විනාශ නොවීමට හේතුවක් විදිහට බලපානවා මේ ඩීඑරියේෂන් ප්‍රොසෙස් එක. එතකොට ආහාරයේ තියෙන විටමින් ಜಾති මේ පැස්ටරයිස් කරන ක්‍රියාවලියට ලක් කරාට විනාශ වීමක් සිද්ධ වෙන්නේ නැහැ. මං හිතනවා අද මේ වීඩියෝ එකෙන් ඔයගලන්ට පැස්ටරීකරණය ගැන හොඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන් වුණා කියලා. මේ වගේම තව ආහාර සැකසීමේ ක්‍රියාවලියක් අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු. එහෙනම් ඉතින් අපිත් එක්ක ටච් එකේ ඉන්න Sarasi TV YouTube නාලිකාව subscribe කරන්න. bell icon එකත් click කරලා notification enable කරලා තියාගන්න. එතකොට ඔයගලන්ට අපි වීඩියෝ එකක් දාපු ගමන් notification එකක් එනවා. මේ වීඩියෝ එක බලපු ඔයගලන්ට වීඩියෝ එක ගැන මොකක් හරි අදහසක් ඇති. අන්නේ අදහස අනිවාර්යෙන්ම පල්ලෙහා තියෙන comment section එකෙන් comment එකක් විදිහට දාගෙන යන්න. ස්තුතියි.